අයිබෝන් හැමෝටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ udtechshow YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකකින් මම කතා කරන්නේ ඔයාලා නිතරම Facebook, Instagram වගේ social media එකත් එක්ක ඉන්න කෙනෙක් නම් ඔයාලට අනිවාර්යෙන්ම උවමනා වෙන application එකක් ගැන. ඉතින් මේ application එකේ තියෙනවා මෙන්න මේ වගේ ගොඩක්ම ලස්සන විදිහේ templates. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම template එකකටම ඔයාලගේ image එකක් add කරලා ගොඩක්ම ලේසියෙන් එක click එකකින් හදා ගන්න. ඉතින් ඔයාලා තාම subscribe කරලා එකතු වෙන්නේ නැත්නම් udtechshow YouTube channel එකට දැන්මම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම bell notification එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. right, ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ Google Play Store එක හරහා මෙන්න මේ Photo Lab කියන application එක download කරලා install කරගන්න එක. ඔයාලට පුළුවන් Play Store එකට ගිහලා Photo Lab කියලා search එකක් දාලා ලේසියෙන්ම මෙන්න මේ application එක ඔයාලගේ device එකට download කරගන්න. ඉතින් මේක MB 17ක් විතර තමයි වෙන්නේ. ඉතින් ඊළඟට මම open කරගන්නවා මේ විදිහට Photo Lab application එක. ඉතින් open කරපු ගමන් ඔයාලට සමහර වෙලාවට පළවෙනි වතාවේ advertisement එකක් play වෙන්න පුළුවන්. ඔයාලා ඒක close කරලා දාන්න ඕනේ. ඊළඟට තව message එකක් එනවා ඒගොල්ලන්ගේ VIP memberships ගන්න කියලා. ඔයාලට ඒකත් මෙන්න මේ cross button එක click කරලා අයින් කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක්ම ලස්සන විදිහේ templates ගොඩක්. ඉතින් මේ හැම template එකම වගේ ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි access කරන්න පුළුවන් වෙන්නේ. templates කිහිපයක් විතරක් මෙන්න මේ විදිහට pro version එකට විතරයි ඒගොල්ලෝ දීලා තියෙන්නේ. ඒක ඔයාලට මේ උඩින් pro කියලා රතු පාටින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒව නැති හැම එකක්ම ඔයාලට නොමිලේ access කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මාරම ලස්සන විදිහේ templates ගොඩක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ දේවල් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මෙතන උඩින් tabs තුනක් බලා ගන්න පුළුවන් top trending recent කියලා. මේ හැම tab එකෙම එක එක විදිහේ images තමයි තියෙන්නේ. ඔයාලට මේ හැම එකම වගේ try කරලා බලන්න පුළුවන්. right, ඉතින් මම දැනට මෙන්න මේ image එක select කරගන්නවා. select කරගෙන පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් සහ යටින් වගේ gallery එක open වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලට edit කරන්න අවශ්‍ය image එක මෙතනට open කරලා දෙන්න. ඊළඟට මෙන්න මෙතනින් ඔයාලට මේක crop කරගන්නවා නම් විතරක් crop කරගන්න පුළුවන්. මෙන්න මේ යට තියෙන buttons use කරලා ඊළඟට මේ arrow එක press කරන්න. ඊළඟට අනිවාර්යයෙන්ම advertisement එකක් play වෙනවා. ඔයාලට advertisement එකත් cross කරලා දාන්න පුළුවන්. ඊළඟට මේක process වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි හදාගත්ත image එක ගොඩක්ම ලස්සන විදිහට create වෙලා තියෙන්නේ. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ plus icon එක උඩ click කරලා මේකට text එකක් effect එකක් වගේ දෙයක් වුණත් add කරගන්න. ඉතින් ඒ දේවල් නම් එච්චරම අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. කැමති නම් විතරක් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයා කරන්න ඕනේ මෙන්න මේ තිත්තුනේ icon එක උඩ click කරලා save to device යන්න. ඊළඟට මෙන්න මෙතන download කියන එක click කරන්න. ඉතින් ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙමත් advertisement එකක් play වෙනවා. ඒකත් අර විදිහටම close කරලා දාන්න තමයි ඔයාලට තියෙන්නේ. ඊළඟට ඔය gallery එකට ගිහලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ file එක ඔයාගේ gallery එකට save වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි අපි export කරගත්ත image එක වලට පේන ගොඩක්ම ලස්සන විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඇත්තටම මට හිතා ගන්න බැරි වුණා මෙච්චර ලස්සන edits කොහොමද smartphone එකකින් එකම එක click එකකින් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඒක ගැන පළවෙනි comment එකක් දාගෙන යන්න. ඒ වගේම අද වීඩියෝ එක කැමති නම් like එකක් දාන්න. නොදන්න යනකොට දැනගන්න වීඩියෝ එක share කරන්න. තාමත් udtechshow YouTube channel එකට subscribe කරලා එකතු වෙලා නැත්නම් දැන් මම subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි මේ වගේ තවත් දවසක tech ගැන software ගැන වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.